ඔයා හරිම මහන්සි වෙලා වැඩ කරනවා. පඩියත් නරකම නෑ. හැබැයි ඔයා තවමත් ඉන්න තැනමද? එහෙනම් ඔයා අහු වෙලා ඉන්නේ මධ්‍යම පාන්තික උගුලට. ඒ කියන්නේ මිඩල් ක්ලාස් ට්‍රැප් එකට. ඔයාට හොඳ රස්සාවක් තියෙනවා. පඩියකුත් ගන්නවා. හැබැයි මාසෙන් මාසෙට ජීවත් වෙනව ඇරෙන්න ඔයාට ඉතුරුවක් නෑ නේද? මේකේ තියෙන භයානකම තමයි මේක උගුලක් කියලා ඔයාටත් නොදැනෙන එක. ඔයාට ආදායම් වැඩි වෙද්දි ඔයා වියදමත් වැඩි කරනවා. පඩිය වැඩි වුණ ගමන් ඔයා අලුත් ෆෝන් එකකට අප්ග්‍රේඩ් වෙනවා. අලුත් වාහනයකට අප්ග්‍රේඩ් වෙනවා. අන්තිමට පඩිය වැඩි වුණාට අතේ ඉතුරු වෙන ගාන ඒකමයි. ඒ වගේම ඔයා පිටට පේන ලස්සනට ජීවත් වෙන්න ඕන නිසා ණය අරගෙන වාරික ගෙවන්න ගිහින් ඔයා හිර වෙනවා. එතකොට ඔයා අන්තිමට වැඩ කරන්නේ තමන් වෙනුවෙන් නෙවෙයි. බැංකු වලටයි වියදම් කවර් කරගන්න සල්ලි හොයන්න විතරයි. මේකෙන් නිදහස් වෙන්න ඕනේ නම් ඔයා හම්බ කරන ප්‍රමාණය නෙවෙයි, ඉතුරු කරලා ආයෝජනය කරන ප්‍රමාණයයි වැදගත්. ඔයත් මේ උගුලේ හිර වෙලා කියලා ඔයාට දැනෙනවද? කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ ජීවන තත්ත්වය විතරක් නෙවෙයි, ඔයාගේ ආයෝජන දියුණු කරගන්න කැමති නම් ෆලෝ කරන්න අපේ SL Financial Freedom page එක.